මේ වීඩියෝ එකෙන් අපි එකතු වෙලා ඉන්නේ අපේ DBMS question series එකේ 19 වෙනි වීඩියෝ එකත් එක්ක එහෙම නැත්නම් 19 වෙනි ප්‍රශ්නෙත් එක්ක. ඉතින් මේ ප්‍රශ්නේ අපිට කතා කරන්න තියෙන අපි කලින් ප්‍රශ්න දෙක තුනේදී හදාගෙන ආපු මේන් question එකේ අන්තිම ප්‍රශ්න ටික තමයි අපිට මෙතන මේ තියෙන්නේ. ඉතින් මෙතනදී අපිට ප්‍රශ්න හම්බෙලා තියෙනවා ප්‍රශ්න 8ක්. ඉතින් අපි හදාපු database එකට දාලා අපි කරන්නේ එහෙනම් අපි පළවෙනි ප්‍රශ්නේ නම් කියවලා බලමු අපිට මොනවද කරන්න තියෙන්නේ කියලා. ඉතින් පළවෙනි ප්‍රශ්නේ කියන මෙතන today students have been admitted to grade 11 of this school. Their details are listed in the table. Enter the information. ඉතින් පළවෙනි ස්ටුඩන්ට් විදියට මේ STU_009 කියන මේ ෆස්ට් නේම් එක අමන්දි සහ ලාස්ට් නේම් එක මෙන්න UGC කියන මෙන්න මේ ළමයි අලුතෙන් ඇඩ්මිට් වෙනවලු. ඒ වගේම මේ දෙවෙනි එහෙම නැත්නම් 10 වෙනි ස්ටුඩන්ට් ID එක තියෙන ළමයි ඇඩ්මිට් වෙනවලු. ඉතින් මේ දෙන්නම අපිට ඇඩ් කරන්න කියලා තමයි මෙතනදී අපිට මේ ස්ටුඩන්ට් ටේබල් එකට කියන්නේ. ඉතින් අපි මේ දෙන්නම එහෙනම් අපි ඇඩ් කරගමු අපේ ස්ටුඩන්ට් ටේබල් එකට. ඉතින් මම ඩේටාබේස් එක මේ විදිහට ඕපන් කරගන්නම්. ඕපන් කරගෙන ස්ටුඩන්ට් ටේබල් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. ඉතින් අපිට දීලා තියෙන ඉස්සෙල්ලා මෙන්න මේ STU_009 කියන කෙනා. ඉතින් එයාව අපි මෙතනින් මේ විදිහට මෙතනින් මේ විදිහට ඇඩ් කරගමු. එයාගේ ඊළඟට ෆස්ට් නේම් එක දාගමු අපි. ෆස්ට් නේම් එක තමයි අමන්දි කියන්නේ. ලාස්ට් නේම් එක විජේසිංහ. ඉතින් එයා ෆීමේල් කෙනෙක්. එයාගේ මොබයිල් නම්බර් එක අපි බලමු. මෙන්න මේක. ඉතින් මොබයිල් නම්බර් එක මම මෙතෙන්ට පේස්ට් කරලා ඉතින් අපි බලමු එයා ක්ලාස් එක 11A. ඉතින් 11A කියන එක මෙතනින් සිලෙක්ට් කරලා දෙමු. ඉතින් ඔය විදිහටම අපි ඊළඟ ළමයාවත් මෙතන ඉක්මනට ඇඩ් කරගමු. ඉතින් 10 වෙනි රෙකෝඩ් එක තමයි මේක. එයාගේ ෆස්ට් නේම් එක නතාෂා. මේ විදිහට ලාස්ට් නේම් එක විමලසේන. එයාත් ෆීමේල් කෙනෙක්. ඊළඟට තියෙන එයාගේ මොබයිල් නම්බර් එක 11B එකේ. ඉතින් මොබයිල් නම්බර් එක මෙතනින් එන්ටර් කරගෙන එයාට අපි 11B කියන ග්‍රේඩ් එක දෙනවා. ඉතින් අපේ පළවෙනි ප්‍රශ්නේ තියෙන්නේ එච්චරයි. අපි ඒක කරලා ඉවරයි. ඊළඟට කියනවා index number STU_004 students last name should be changed to Moses. SQL query කරලා ලියන්න කියලා කියලා මෙන්න මේ මෙයාට. ඉතින් අපි බලමු එයාගේ last name එක මොකක් කියලා තියෙන කියලා මෙන්න මේ 4 කියන කෙනාගේ. ඉතින් ටේබල් එකේ බලමු 4 තියෙන්නේ අමන්දා තිලකරත්න කියලා. ඉතින් මෙයාට තමයි අපි ලියන්න ඕන අප්ඩේට් කෝර් එකක් මෙයාගේ මේ ලාස්ට් නේම් එකට. ඉතින් මම කෝරි සෙග්මන්ට් එකට යනවා මේ විදිහට අපි මේකම අයින් කරගමු. මම මෙතනින් කෝරි ලියන්න පටන් ගන්නවා අප්ඩේට් කියලා දෙන්න ඕන අපි ටේබල් නේම් එක. ඉතින් ටේබල් නේම් එක මම මේ විදිහට ස්ටුඩන්ට් කියලා දෙනවා. මේ ස්ටුඩන්ට් කියන ටේබල් එක දුන්නට පස්සේ මම සෙට් කරන්න කියලා කියනවා මෙයාට. අපි එයාගේ දෙන්න ඕනේ මෙතනදි බලුවොත් මෙන්න මේ කොලම් නේම් එක. හරි. මෙන්න මේ ලාස්ට් නේම් කියන එක අපි දෙන්න ඕනේ. ඉතින් ඒ නිසා මම මෙතන මේක කොපි කරලාම ගන්නම්. ඒකවල අපේ වාදිනේදී සම්භාවිතය අඩු නිසා මම ලාස්ට් නේම් කියන එක කොපි කරලා අරගෙන මෙයාගේ සෙට් කරන්න කියනවා ලාස්ට් නේම් කියන කොලම් එක මම අපි ඒක දාමු ඊළඟට. අපි ප්‍රශ්න දීලා තියෙනවා නේම් එක මෙන්න මේක මොසස් කියන එක. හරි. ඉතින් ඊළඟට දෙනවා කන්ඩිෂන් එක. ඊළඟට දෙනවා කන්ඩිෂන් එක where. ඊළඟට දෙන්න ඕන අපි කාගෙද මේක සෙට් කරන්න කියලා. where අපි දෙමු ස්ටුඩන්ට් ටේබල් එක ආයෙ බැලුවොත් ඔයාලට පෙන්නනවා මෙන්න මේ ඉන්ඩෙක්ස් නම්බර් එක. ඉතින් මේකත් මම කොපි කරලා ගන්නම් මෙතනින්. මෙන්න මේ විදිහට කොපි කරලා අරගෙන මෙයාව where ඉන්ඩෙක්ස් නම්බර් එක equal වෙන මම බලනවා කාගෙද කියලා. ප්‍රශ්නය අපිට දීලා තියෙනවා STU_004. ඉතින් මෙන්න මෙයාගේ තමයි මෙන්න මේ කොලම් එක අප්ඩේට් වෙන්න ඕන. ඉතින් මම ආයෙ කෝඩ් එක පෙන්නන්නම්. අප්ඩේට් ස්ටුඩන්ට් ටේබල් එක අප්ඩේට් කරන්න සෙට් කරන්න කියනවා එයාගේ ලාස්ට් නේම් කොලම් එක මෙන්න මේ මෝස් කියන එකට. ඊළඟට දෙනවා කන්ඩිෂන් එක කාගෙද
where index number එක equal වෙනවා stu_ මේ 004 කියන එක නාගේ අවසානට semicolon එක දාලා කෝඩ් එක line එක end කරනවා. ඉතින් මේක run කරලා බලමු වැඩේ සාර්ථක වෙයිද කියලා. ඉතින් run කරන්න කලින් මම පෙන්නන්නම් ඔයාලට ආයෙ හොඳට බලා ගන්න මෙතන තියෙන්නේ තිලක රත්න කියලා. ඉතින් කෝඩ් එකට යමු. මම මේක run කරනවා මේ විදිහට. ඔයාලට බලන්න පුළුවන් මෙතනින් කෝඩ් එක අපේ run වුණා මෙතන. අපි ගිහින් බලමු අපේ table එකට. හරි. table එකට ආවා. දැන් මම මේක refresh කරනවා. right. ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙතන Moses කියලා අපේ name එක rename වෙලා තියෙනවා මෙන්න මේ අවස්ථාවේදී. ඉතින් අපි බලමු ඊළඟ ප්‍රශ්නේ මොකක්ද අපි කරන්න තියෙන්නේ කියලා. අපි දෙවෙනි ප්‍රශ්නේ කරා. තියෙන ඊළඟ තුන්වෙනි එක. Natasha Vimalasena students contact number should be changed note 7714044466. Write the relevant query කියලා කියන. ඉතින් යාගේ මෙන්න මේක මේ දැන් සෙට් කරන්න කියලා තමයි කියන්නේ යාගේ මොබයිල් නම්බර් එක මේක වෙනවද. ඒකත් අර කෝරි එකමයි අපි කෝරි එක ටක් ගාලා එඩිට් කරගමු. යනවා කෝරි එකට සෙට් කරන්න තියෙනවා මෙන්න මෙතන මේකට මේකේ contact බලමු අපි මේක කොහොමද තියෙන්නේ කියලා. හරි contact underscore no කියලා තියෙන්නේ. හරි ඒක කොපි කරලා ගමු. කොපි කරලා අරගෙන මෙතෙන්ට දාමු. හරි කියලා තියෙන්නේ කාගේද? කියලා තියෙන්නේ නතාෂා විමලසේන කියන ස්ටුඩන්ට් ගේ. ඉතින් එයාට අපි මෙන්න මේ නතාෂා විමලසේන කියන කෙනාගේ අපි ෆස්ට් නේම් එක සහ ලාස්ට් නේම් එක දෙකම දෙන්න පුළුවන්. සෝරි මේක එන්න ඕන මෙතෙන්ට නෙමෙයි. මේක මම දාන්නේ මෙන්න මෙතෙන්ට. මේක contact number එක set කරන්න කියන මෙන්න මෙතන. හරි. update කරන්න කියන student table එකෙන් set කරන්න කියන contact number එක මේකට where අපි ගමු first name එක අපි database එකෙම ගමු. first name එක අපි මෙන්න මෙයා Natasha අපි ඒක මෙතෙන්ට දාමු first name එක විදියට. ඊළඟට දාන්න ඕන and එකක් and accent එක දාලා last underscore name එක equal ද කියලා අපි බලමු. මෙයාගේ last name එක තියෙන්නේ Natasha Vimalasena කියලා. ඉතින් ඒක දාලා අපි මෙතෙන්ට last name එක paste කරමු. ඉතින් මම ආයෙ කෝර් එක පෙන්නන්නම්. අප්ඩේට් කරන ස්ටුඩන්ට් ටේබල් එකේ සෙට් කරනවා contact number එක මෙන්න මේ contact number එකට. where කියලා අපි condition එක දෙනවා. where first name එක Natasha and last name එක Vimalasena. ඉතින් අපි මේ column name එක පොඩ්ඩක් double check කරගමු. තියෙන්නේ first name හරි last name හරි. ඉතින් අපි කෝඩ් එක run කරලා බලමු අපේ වැඩේ හරියට වෙනවද කියලා. ඉතින් එයාගේ අපි number එක update වෙනවද කියලා බලමු. මම කෝඩ් එක run කරන්නම්. කෝඩ් එක run වුණා උලක්කුනේ නැහැ. ටේබල් එකට ගිහින් බලමු. මෙන්න එතන තියෙනවා number එක. මේක change වෙන්න ඕනේ. හරි. number එක change වුණා මෙන්න මේ විදිහට. ඉතින් අපේ කෝර් එකත් හරි. අපි ඊළඟට බලමු ඊළඟ ප්‍රශ්නේ. Natasha Vimalasena transferred the school before the first term examination. Therefore, remove the information about his student from the student table. ඉතින් මේ student remove කරන්න කියලා කියන්නේ මේ අපේ ස්ටුඩන්ට් ටේබල් එකෙන් මොකද එයා මෙතනින් අයින් වෙලා කියලා තමයි අපිට මෙතන මේ ප්‍රශ්නේ කියලා තියෙන්නේ. ඉතින් අපි බලමු මෙන්න මේ Natasha Vimalasena කියන ස්ටුඩන්ට්ව කොහොමද අපි මෙතනින් ඩිලීට් කරගන්නේ. එහෙම නැත්නම් මේකෙන් අපි මෙයා කියන වගේ මේ ටේබල් එකෙන් රිමූව් කරන්න කියලා. හරි. මම යන්න නැවතත් database එකේ අපේ table එකට මම යනවා query section එකට. මේ query මම අයින් කරගන්නවා මේ විදිහට. ඉතින් ඔයාලට දන්නවා මෙතන 10 වෙනි ස්ටුඩන්ට් තව වෙන මේ Natasha Vimalasena කියන්නේ. ඉතින් අපි යාට remove කරන්න අපි query එක ලියාගමු මෙතනදී. හරි. මම ලියන්න ගන්නවා මෙතන query එක delete කියන keyword එක දාන delete from table name එක දෙන්න ඕන student හරි ස්ටුඩන්ට් ඊළඟට දෙන කන්ඩිෂන් එක where කන්ඩිෂන් එක වෙන්නේ එතකොට අපි දාමු ඉන්ඩෙක්ස් නම්බර් එකෙන් where අපි දාමු
මේක අර විදිහටම ෆස්ට් නේම් ලාස්ට් නේම් වලින් දාලා ගන්නත් පුළුවන්. නමුත් මෙතන ගොඩක්ම සේෆ් ක්‍රමය තමයි මේ ඉන්ඩෙක්ස් නම්බර් එකෙන් ගන්න එක. මොකද ඉන්ඩෙක්ස් නම්බර් එක යුනික්. තව කාටවත් ඒක හම්බෙන්නේ නැහැ. මොකද ෆස්ට් නේම් එක ලාස්ට් නේම් එක තව ළමයින්ට ඇත්තටම ඇඩ් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි මේ ප්‍රයිමරි කී එකෙන් අපේ ගමු. මම දෙනවා ඉන්ඩෙක්ස් නම්බර් එක equal වෙන මෙතනින් ක්ලෝස් කරනවා. අපි ගමු මෙයාගේ ඉන්ඩෙක්ස් නම්බර් එක stu_01 කියන කෙනා අරගෙන මෙතනට පේස්ට් කරනවා. හරි මේක තමයි කෝඩ් එක වෙච්චරයි. ඉතින් කෝඩ් එක රන් කරලා බලමු. රයිට් කෝඩ් එක රන් වුණා ප්‍රශ්නයක් උනේ නැහැ. අපි ගිහින් බලමු අපේ රෙකෝඩ් එක ඩිලීට් වෙලාද කියලා. ඉතින් 10 රෙකෝඩ් එක තියෙනවා. මම මේක රිෆ්‍රෙෂ් කරනවා. ඔයාලට බලන්න පුළුවන් 10 රෙකෝඩ් එක අපේ ඩිලීට් වුණා. 9 තමයි දැන් අන්තිමටම තියෙන්නේ. ඉතින් අපේ ප්‍රශ්නේත් හරි. ඊළඟට තියෙන අපේ පස්වෙනි ප්‍රශ්නේ find out the details of the all students in the school. ඉතින් මෙතනින් කියනවා details මේ ස්ටුඩන්ට් ලාගේ details ගන්නු මේ ස්කූල් එකේ ඉන්න. ඉතින් ඒකටත් අපි කෝරිය ලියමු ස්ටුඩන්ට් ලාගේ. මෙතෙන්ට ඇවිල්ලා මේක අයින් කරනවා. මම ලියනවා කෝරිය එක select all from දානවා student හරි select all from student කියලා දාලා මේ කෝරිය රන් කරාම අපිට ස්ටුඩන්ට් ලා ඔක්කොගේම ඩීටේල්ස් ටික මෙතනදී බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ස්ටුඩන්ට් 9 දෙනෙක් ඉන්නවා. එයාලගේ ඩීටේල්ස් ටික මෙතන තියෙනවා. හරි. ඉතින් ඒ ප්‍රශ්නෙත් කරා. පස්වෙනි එක 6 බලමු. Find the marks of mathematics subject of all students in the first term. ඉතින් මෙන්න මේ first term එකේ marks ගන්න කියලා කියනවා mathematics වලට all of students ලගේ. ඉතින් අපි ඒකටත් කෝරිය විදිහට වර්ස් කරගෙන මෙන්න මේ විදිහට ලියා ගමු. හරි ඉතින් ඒකට අපි කෝරිය එක ලියා ගන්න ගත්තොත් අපි ඉස්සෙල්ලම ලියන්න ගමු. මේ කෝරිය එක අපිට ගන්න තියෙන එතකොට අපිට ගන්න තියෙන්නේ සබ්ජෙක්ට් එක මැතමැටික්ස් සහ එක්සෑම් ටර්ම් එක ෆස්ට් ටර්ම් එක. ඉතින් අපිට මේ ID එකෙන් ගන්නත් පුළුවන්. මෙතන සබ්ජෙක්ට් ගොඩක් සහ ටර්ම්ස් ගොඩක් නැති නිසා, يعني ටර්ම් තුනක් සහ සබ්ජෙක්ට් ගොඩක් නැති නිසා අපිට මේක ID එකෙන් ගන්නත් පුළුවන්. ඉතින් අපි ID එකෙන් ගමු. එතකොට මට කෝඩ් එක ඉස්සෙල්ලම ලියන්න දෙනවා මෙන්න මේ විදිහට. මම දානවා select all from කියන keyword එක දානවා. ඉස්සෙල්ලම ගන්න ඕන student table එක. ඉතින් මේ student table එක ඊළඟට මේ student අදාළ මේ exam සහ terms subject මේ marks සියලුම දේවල් තියෙන්නේ මෙයාව foreign වෙලා මෙන්න මේ student exam mark record කියන table එකේ. ඉතින් අපි මේ table එකට inner join එකක් දා ගන්න ඕන. ඉතින් අපි කලින් වීඩියෝ එකකට කතා කරා මේ inner join එක දාන්නේ කොහොමද කියලා. ඉතින් මම මෙතෙන් කියන්නම්. ඉස්සෙල්ලා මේකට කරනවා මම inner join කියන inner join කියන keyword එක මෙන්න මේ විදිහට දා ගන්නවා. ඉතින් ඊළඟට කරන්න ඕන මෙන්න මේ table දෙකේ inner join කියලා දාලා මම table දෙක මොකක්ද කියන එක දා ගන්නවා. ඉතින් table දෙක වෙන්නේ මෙන්න මේ student exam mark record කියන table එක මෙන්න මේක. ඉතින් ඒක මේ විදිහට දා ගන්නවා. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ table දෙක අතර connection එක link එක හදා ගන්න. ඉතින් ඒක කරන්නේ මේ primary key දෙක හරහා කියලා ඔයාලා දැන් දන්න join queries වලදී. ඉතින් මම ඒකට කරනවා මෙතනදී ඉස්සෙල්ලාම මෙන්න මේ student table එකේ student dot කියලා මම index number එක ගන්නවා. ඉතින් එයාව equal ද කියලා බලනවා මෙන්න මේ student exam mark record කියන table එකේ තියෙන dot එයාගේ මෙන්න මේ student index number කියන එකට. ඉතින් මෙන්න මේ දෙන්නගේ equal ද කියලා බලනවා. ඉතින් ඊළඟට තියෙන condition එක දාන්න. ඉතින් මම ඒකට where condition එකක් දානවා. where ඊළඟට දානවා මෙන්න මේ table එක අපි බැලුවොත් table විස්තර subject id එක. ඉතින් අපි දන්නවා mathematics කියන්නේ අපි බලමු ඕන්න mathematics කියන්නේ number 1. ඉතින් මෙතනදී එතකොට හරි මෙන්න මේ subject id එක ගන්නවා අරගෙන මම එයා මෙතෙන්ට දා ගන්නවා. ඉතින් ඒ id එක එකනේ. ඉතින් ඒකට එක ඊළඟට and එකක් දා ගන්නවා. මොකද මේ තව condition එකක් අපිට තියෙනවා. ඉතින් ඒ condition එක තමයි
ඉතින් මෙතනින් දුන සබ්ජෙක්ට් ID එක මොකක්ද කියලා mathematics. ඉතින් ඊළඟට අපි ඒ ටේබල් එකේම ගන්න පුළුවන් අපිට exam term ID. ඉතින් term ID එක තමයි first term එක. ඉතින් first term එක නිසා මම මෙතනට මේ exam එක දානවා. exam term ID එක මම equal ද කියලා බලනවා. එකට. ඉතින් මේක තමයි query එක. අපි ID වලින් ගත්තොත් එහෙම නැත්නම් තව ටේබල් එකක් අපිට join කරලා name වලින්ම ගන්නත් පුළුවන්. ඉතින් මේක ගන්නත් පුළුවන්. මේක මම රන් කරලා පෙන්නන්නම් ඔයාලට. හරි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී අපිට first term එකේ mathematics වලට ලකුණු ආව ළමයි ඔක්කොගෙම බලමු. හරි. ඉතින් අපේ subject එක first ඒ කියන්නේ පෙන්නුවොත් mathematics කියන subject එක. ඉතින් ඊළඟට තියෙන term එකත් first. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ දෙකම first. එයාලගේ marks අපිට මෙතනින් මේ විදිහට ලැබිලා තියෙනවා. ඉතින් අපේ ප්‍රශ්නට උත්තරය අපිට හම්බෙන්නේ මේ විදිහට. අපි කියවල බලමු දැන් ඊළඟ ප්‍රශ්නේ. අපි කරේ 6 වෙනි ප්‍රශ්නේ. අපිට දැන් තියෙන 7 වෙනි ප්‍රශ්නේ. Find all the marks obtained by all the students in first term in the Sinhala language and literature subject. ඉතින් මෙතනදී කරන්න තියෙන first term එකේ සිංහල language and literature වලට. ඉතින් සිංහල language and literature කියන්නේ ID එක 3. subject 3යි තියෙන්නේ. ඉතින් මෙතනදී එයා කියන්නේ first term එකම අපි බලමු. first term තමයි. මේකෙත් first term යි තියෙන්නේ. මම මේකත් මේ විදිහට run කරලා පෙන්නන්නම්. right. බලමු. මෙන්න මේ විදිහට subject එක third. ඒ කියන්නේ subject එක third කියන්නේ අපි මෙතනින් details වලින් බලුවොත් single language and literature කියන එක. ඉතින් ඊට පස්සේ අපේ term එක first term marks ටික මෙතනින් තියෙනවා. ඊළඟට බලමු last question එක. Amanda Vijayasinghe entered another school from this school before the first term examination due to the receiving scholarship. Therefore remove the information of the student from the student table. ඉතින් කලින් වගේම මෙන්න මේ අමන්දි කියන කෙනාත් අයින් වෙලා කියලා කියනවා මේ first term examination එකට කලින්. ඉතින් scholarship එකක් හම්බෙලා. ඉතින් එයාවත් අපි delete කරන්න කියලා තමයි කියන්නේ අපේ table එකෙන්. අපි බලමු ඉස්සෙල්ලාම student table එකට ගිහිල්ලා අමන්දි කියන්නේ කීවෙන් කෙනාද කියලා. අමන්දි කියන්නේ ST_009. අර මෙතනදී අපි අලුතෙන් add කරපු පළවෙනි කෙනා. ඉතින් අපි යාව delete කරගමු මේ විදිහට. ඔයාලා දැනටමත් දන්නවා කෝරේ මම පොඩ්ඩක් පහකට දාගන්නම්. හරි. මෙතනින් දාගමු. හරිම ලේසි. delete කරනවා delete from කියලා. දෙන්නේ මොකද්ද? දෙන්නේ table එක. table එක තමයි student table එක. මේ student කියලා දෙනවා. student table එකේ condition එක දෙනවා. where index number එක equal වෙන අපි බලමු STU_009. ඉතින් මෙන්න මේව remove කරන්න කියලා තමයි කියන්නේ. ඉතින් සරලම ක්‍රමය මේක අර කිව්වාගේ first name last name වලින් පුළුවන්. හැබැයි වැඩි dangerous. මෙතනදී මේක primary key එක මේක unique නිසා අපිට මෙතනින් කෙලින්ම delete කරලා දාගන්න පුළුවන්. අපි බලමු core එක run වුණා delete from අවුලකුනේ නැහැ. අපි බලමු ගිහිල්ලා මේක මම refresh කරන්නම්. core නැහැ. refresh කරන්න මම මෙතනින්. හරි. ඔයාලට බලා ගන්න පුළුවන්. record data එකයි තියෙන්නේ. අර සම්පූර්ණයෙන්ම delete වෙලා ගියා. ඉතින් 8 වෙනි ප්‍රශ්නෙත් මේ විදිහට අපි මේ ප්‍රශ්න ටික කරලා ඉවරයි. එහෙනම් අපි 20 වෙනි ප්‍රශ්නෙන් හම් වෙනකම් මම මේ වීඩියෝ එකෙන් sign out වෙනවා. ඔයාලා හැම දෙනාටම සුබ දවසක්.